අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ මං අලිබාබා එකෙන් ගෙන්නපු සුපිරි ඕඩර් එකක්. මේක මට ලැබෙන්න දවස් 14ක් වගේ ගියා. හැබැයි ඔයා විශ්වාස කරන එකක් නෑ මේ අයිටම් එක මොකද්ද කිව්වොත්. අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ ටිකක් වෙනස් විදිහේ අයිටම් එකක්. මේක මං අලි එක්ස්ප්‍රස් එකෙන් ගත්ත එකක් නෙමේ. මේක සම්පූර්ණයෙන්ම මං අලිබාබා එකෙන් ගත්තේ. මේ තියෙන්නේ 3D wall panel. ඔයාලා දන්නවා ඇති ගේමින් රූම් වලට එහෙම ගොඩක් මේක යූස් කරනවා. මේ එක පැනල් එකකට ලංකාවෙන් ගත්තොත් ලොකු ගාණක් වියදම් වෙන හින්දා තමා මං අලිබාබා එකෙන් ඕඩර් කරේ. ඉතින් මේව ගන්න විදිය සහ මේකේ සම්පූර්ණ රිවිව් වීඩියෝ එකක් මං මේ වෙනකොටත් අපේ SL Smart PC YouTube channel එකේ දාලා තියෙනවා. ඉතින් බයෝ එකේ ලින්ක් එකෙන් ඔයාටත් ගිහිල්ලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න පුළුවන්. ඉතින් ඔයා විශ්වාස කරන එකක් නෑ මං මේ එක පැනල් එකක් ගත්තේ රුපියල් 150කට කිව්වොත්. ඉතින් මේ විදිහට මං දැන්ට පැනල් 20ක් වගේ ඕඩර් කරා. ඉතින් මේ තියෙන්නේ මට දෙවනි සැරේ ආව වෝල් පැනල් 10. මේ වගේ ඔන්ලයින් ෂොපින් ප්ලැට්ෆෝම් වල අලුත්ම දේවල් දැනගන්න දිගටම අපේ SL Smart PC YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.